ඔන්න අපේ GiveAway එකේ ජයග්‍රාහකයන්ව අද තෝරන්න හදන්නේ. ජයග්‍රාහකයන්ව තෝරන්නේ අපි randomly වෙබ්සයිට් එකකින්. ඉතින් මම මුලින්ම මගේ මෙන්න මේ channel එකට ගිහිල්ලා අපේ GiveAway වීඩියෝ එකේ link එක copy කරගන්නවා. copy කරගත්තට පස්සේ අපිට තියෙන්නේ අර වෙබ්සයිට් එකට ගිහිල්ලා එතන paste ගන්න තැන තියෙනවා. එතනට paste කරලා එතන අදාළ details ටික ඇතුළත් කරලා අපිට ස්ටාර්ට් බටන් එක ක්ලික් කරන්න. එතකොට අපේ GiveAway එකේ winners ලව තෝරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මේ වෙබ්සයිට් එකට එනවා. මෙන්න මේ විදිහට අපේ වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන්. මේකේ මම මේ ටික ඔන් කරලා මේකේ random pickers දාලා මෙන්න මේ question එකට අපි answer දෙන්න ඕනේ. ඒ answer දීලා මේක අපිට පුළුවන් මෙතන මේ බටන් එක press කරන්න. ඊට පස්සේ මෙතන කොච්චර winners ලා තේරෙනවද කියලා automate generate වෙනවා. කොච්චර ඉන්නවද කියලා ඉතින් ඒක අපිට වෙනස් කරන්න බෑ. අපි ඉතින් කැමති ගානක් තෝරගන්න පුළුවන්. දැන් එතකොට උඩින් අපිට පුළුවන් link එක දාන්න. දැන් ඔක්කොම දැම්මට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මේ start button එක press කරන්න. හරි. ඔන්න අපේ පළවෙනි winner තේරෙන්න යන්නේ. අපි බලමු කවුද අපේ GiveAway එකේ පළවෙනි winner කියලා. ඔන්න ඉතින් කවි ස්ටුඩියෝ මාස්ටර් තමයි අපේ GiveAway එකේ පළවෙනි winner වෙන්නේ. ඉතින් ඔන්න ඔයාලට සුබ පතනවා. අනිවාර්යෙන් ඔයාගේ ෆෝන් නම්බර් එක හෝ contact කරගන්න විදිහක් පල්ලෙහා comment section එකෙන් comment එකක් විදිහට දාන්න. නැත්නම් අපේ email එකට පණිවිඩයක් දෙන්න පුළුවන්. email එක channel එකේ about එකේ තියෙනවා. හරි. අපි දැන් දෙවෙනි winner pick කරගමු. ඔන්න මෙන්න මේ විදිහට දෙවෙනි winner pick වුණා. එයා තමයි ප්‍රේම් කුමාර්. ඔයාටත් සුබ පතනවා දෙවෙනි winner වෙනවට. ඉතින් ඔයාලට පුළුවන් අපිට about එකට ගිහිල්ලා අපේ channel එකේ email එකෙන් මට මාව contact කරගන්න. මේ තියෙන අපි යමු ප්‍රේම් කුමාර්ගේ account එක හොයාගන්න. මේ තියෙන ප්‍රේම් කුමාර්ගේ account එක. හරි. ඉතින් ඊළඟ winner වෙන්නේ tech with gaming. ඉතින් එයාට ගන්න තියෙන කලින් වගේම අපිව contact කරගෙන message එකක් දාන්න විතරයි. ඉතින් ඊට පස්සේ වාගේ win කරපු data card එක ඔයාලට ලබා දෙනවා. දැන් තෝරන්න හදන්නේ අවසාන සහ හතරවෙනි winner. ඉතින් අපි ඒක skip කරගමු. එයාගේ comment කීපයක් තියෙනවා. හරි. PC Tech Net තමයි අපේ හතරවෙනි winner වෙන්නේ. ඉතින් එයාගේ account එකත් අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලා හැමෝටම කරන්න තියෙන්නේ about එකට යන්න. මගේ email එක දෙනවා. email එකට message එකක් දාන්න ඔයාගේ නම සහ ඔයාගේ අදාළ තොරතුරු ටික ඔයාගේ account එකේ screenshot එකකුත් එක්ක ඊට පස්සේ ඔයාලට data card එක ලබා දෙනවා. ඉතින් අපි කලින් වීඩියෝ එකේ දිගවනේ හැමෝටම වටින හැමෝටම ගන්න පුළුවන් දෙයක් දෙනවා කියලා. ඉතින් දැන් මේ data card හතර දිනපු නැති අය දුක් වෙන්න එපා. ඔයාලටත් tag එකක් තියෙනවා. ඉතින් ඒකට ඔයාලට ගන්න තියෙන්නේ අපේ website එකට visit කරන්න. ඒකේ link එක description එකේ තියෙනවා. ඊට පස්සේ ඒක පාළේ හැඩියට ගියාපුවම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට download කියලා button එකක් GiveAway කියලා. ඉතින් ඒක click කරලා පස්සේ ඔයාලට ඒ GiveAway එක download කරගන්න පුළුවන්. GiveAway එක win කරපු අය සහ win නොකරපු අය කියලා වෙනසක් නැහැ. දෙගොල්ලන්ට මේක ගන්න පුළුවන්. අද වීඩියෝ එකත් එක්ක එකතු වෙන ඔයාලා හැමෝටම ස්තුතියි. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.